බිත්තරයක් එහෙම දාලා ගමට වැහින් ගන්න. ඒතර අලියා කුංචනාද නම් ඇයි උඹ බල්ලා බව් බව් කිව්වේ? ඌරා බෙට්ටක් දානවා වගේ ඒ සද්දය ආයෙමට. දැන් කාලේ නම් සමහර කුකුල්ලු කෙකර ගාද්දි කිකිලි හඬලනවා. සමහර ගෙවල් වලත් එහෙම වෙනවා. ඔයා දන්නවා දැන් මේ ලෝකේ එක එක විදිහේ සත්තු ඉන්නවනේ. හවුද? සතාගෙන් සතාට සද්ද වෙනස් වෙනවනේ. අපි කතා කරලත් තියෙනවා. මට හිතලා කියන්න සිංහලෙන් හිතලා කියන්න මුලින්ම දෙමළෙන් කියන්න කලින් බල්ලගේ ශබ්දේ මොකද්ද අපි සිංහලෙන් කියන්නේ? බව් බව්. අර බල්ලෙක් ගෙදර ඉන්නවා ඒකේ සද්දේ මට අන්මියුට් කරලා පෙන්නනවා වෙන් සද්දේ කියලා. අනේ අරේ. බල්ලා බව් බව්. හොඳයි. දක්ෂයි. මම පුතාලට වරදින්නේ නේ 33 කෝටියක් දෙවිවරුන්ගේ පිහිටයි. හරි. එහෙනම් මට කියපන් කපුටාගේ සද්දේ. කාක් කාක්. හොඳයි මම පුතේ උඹටත් වරදින්නේ කපුටා කාක් කාක් ගන්නවා. හරි. බූරුවාගේ සද්දේ. බූරුවා පැත්තකින් තියන්නකෝ අමාරුයි වගේ ලයින් එකක් තියෙනවා නේද? අලියාගේ සද්දේ මොකද්ද? අලියාගේ සද්දේ අලියා කුංචනාද. හොඳයි මම මැනික දිල්හානි හොඳට කියනවා නේද? කලින් අපේ පුතෙක් කිව්වා නේ පුත්‍ර රත්නයක් කිව්වා. දැන් මේ දුවක් කියනවා කුංචනාද. ඒතර අලියා කුංචනාද නම් ඇයි උඹ බල්ලා බව් බව් කිව්වේ? උඹ දාන්න එපා අලියාගේ සද්දේ කියලා නේද? උඹ එහෙම කිව්වේ නෑනේ දැන්. අලියා කුංචනාද හැබැයි බල්ලා බව් බව් බූරුවා දන්නේ නැහැ නිස්සබ්දයි. කවුරුරේ කතා කරා නම් මට බලා ගන්න තිබ්බා බූරුවාගේ සද්දේ මොකද්ද කියලා. හා මට හිතලා කියන්න එහෙනම්. අශ්වයාගේ ශබ්දය මොකද්ද? හේෂා. මන්ත්‍රී කෙනෙකුත් හිටියා හේෂා කියලා පටන් ගන්න එකේ කියපන්කො මොකද්ද හේෂා? හේෂාරාවය. සමහරු හේෂාවරේ කියනවා මන් දන්නේ මොකක් හරි එකක්. හරි. ඕන් දැන් ඔයා කියවනේ. එතකොට දැන් අලියා කුංචනාද වෙලා අශ්වයා ඔය හේෂාරාවේ වෙලා බල්ලා විතරක් බව් බව් උනේ කොහොමද? උඹ දැන් රැයට නිදිනකොට බල්ලා මොකද කරන්නේ? අම්මේ බල්ලා බව් බව් ගන්නවා කියන්නේ බල්ලා මොනවා කරනවද? බල්ලා බුරනවා. ඒතර බල්ලාගේ ශබ්දේ මොකද්ද කියලා අහපුවාම ඔබ මේ වල් බල්ලෙක් වගේ බව් බව් ගන්න එපා. නේ? නම කියපම් බුරනවා බල්ලා බුරනවා. බූරුවා මොකද කරන්නේ? තප්පුලනවා. බූරුවා තප්පුලනවා කියලා කියන්නේ. නැත්තම් අර පුත්තලෙම ගිහිල්ලා නේ? අර පුත්තලම් බූරුවෝ සෙට් එකක් හිටියා පහුගිය කාලේ උඹලා ටීවී එකේ දකින්න ඇති. ඔක්සිජන් ජීවත් වෙන්න ඔක්සිජන් ඕනේ නැහැ කියලා කියපො. එහෙම පුත්තලම් බූරුවෝ සෙට් එකකුත් හිටියා. යන්න ඒ වගේ එහෙම සද්දයක් එහෙම බලා ගන්න පුළුවන්. ඌරා මොකද කරනවා? ඌරා මොකද කරන්නේ? ඌරාගේ සද්දේ. ඇදපන්කෝ දැන් සෙම හැදිලා වගේ. අර බල්ලා බව් බව් කියපු යෝන් ටික. ඒ ඌරාගේ සද්දෙත් දැම්මේ උඹ. අර එකේ ඌරාගේ සද්දේ දානවා. ඌරා බෙට්ටක් දානවා වගේ ඒ සද්දය ආයෙමට. සද්දයක් නෙවෙයි ඌරා. හරි. දැන් අහගන්නකෝ. සතාගෙන් සතාට ශබ්දේ වෙනස් වෙනවනේ. ඔව්ද? ඔව්ද? ඒතර සිංහල වලදී ඒක එහෙම වෙනස් වෙනවා වගේම දෙමළ වලදීත් වෙනස් වෙනවා. නේ? හරි. දැන් අපි දැන් සිංහල වලදී ගත්තාම ඔයා කිව්වා අලියා කුංචනාද කරනවා. ඒ වගේ දෙමළ වලදීත් දැන් මෙතන ඔයාගෙන් අහනවා බබා මොකක්ද අහන්නේ? காகம் கரையும் என்பது போல சிங்கம். காகம் கரையும் என்பது போல சிங்கம். කපුටා කාක්කාක් ගන්නවා නැත්නම් කපුටා කෑ ගහනවා එන්බදු පොල කියන්නේ වගේ කවුද? සිංගම්. කවුද සිංගම් කියන්නේ? සිංහයා මොකද කරන්නේ? මට සිංහලෙන් කියන්නකෝ සිංහයාගේ ශබ්දෙට මොකද්ද ඔයා කියන්නේ? දැන් උඹ කියනවාද සිංහයා තප්පුලනවා කියලා? කුකුලා මොකද කරන්නේ සිංහලෙන් කියන්නේ? කුකුලාගේ සද්දේ මොකද්ද? කුකුලාගේ සද්දේ. කුකුල් ටෝන් එකට මොකද්ද කියන්නේ? කුකුලා හඬලනවා. කිකිලි මොකද කරන්නේ? බිත්තරයක් එහෙම දාලා ගමට වැහින්න මොකද කරන්නේ? කොක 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 ගන්න මොකද කරන්නේ? කිකිලි කෙකර ගන්නවා. දැන් කාලේ නම් සමහර කුකුල්ලු කෙකර ගාද්දි කිකිලි හඬලනවා. සමහර ගෙවල් වලත් එහෙම වෙනවා. නේද? හරි. කුකුලා කෙකර ගන්නවා බිත්තර දාලා වගේ කිකිලි තමා හඬලන්නේ. හරි. දැන් මට කල්පනා කරලා කියන්න. කුකුලා හඬලනවා. කිකිලි කෙකර ගන්නවා. බූරුවා තප්පුලනවානේ. ඔව්ද? සිංහයා මොකද කරන්නේ? උඹ දැන් හැම එකටම බණ කියහම නිකන් හිතලා කියපන් අපි කියනවා මේ බල්ලා කෙකර ගන්නවා. නැන්දි අපි බල්ලා කෙකර ගන්නවා. ඒත් නැන්ද කියනවා බිත්තර දාලා වෙන්නද ගිහින් බලපන් කියලා එහෙනම්. සතාගෙන් සතාට ශබ්ද වෙනස්. හැම එකාටම කෙකර ගන්නවා. අපේ කුකුලා බුරනවා. එහෙම කියන්නේ නේද? හරි. ඊට පස්සේ මේ අර අලියෙක් ඉන්නවා බලන්නකෝ. අලියා තප්පුලනවා. එහෙම කියන්නේ.
මිනිස්සු මොකද කරන්නේ බං? මිනිස්සුගේ සද්ද නෙමෙයි එන්නේ. මිනිස්සු මොකද කරන්නේ? කතා කරනවා. හරි. සිංහයාගේ ශබ්දේ මොකද්ද සිංහලෙන් කියන්නේ? සිංහයා මොනවා කරනවා කියලාද කියන්නේ? ඇහෙන්නේ නැහැ. ගොරවනවා. තව අහල් නැද්ද සිංහයා ගර්ජනය කරනවා කියලා අහල් නැද්ද? ගර්ජනය කරනවා. මොර්ජනය කරනවද? ගර්ජනය කරනවා. දෙමළෙන් ඒතර කියනවා සිංගම් ගර්ජික්කුම් කියලා. ගර්ජනය කරයි කියන එක. හරි. ඊළඟට අපෙන් අහනවා මෙතන තියෙනවා ශබ්ද ටිකක්. ඔම් බලන්න. ගර්ජික්කුම් කණෙයික්කුම්. කණෙයික්කුම් කියන්නේ කවුද? අශ්වයාගේ ශබ්දේ හේෂාරාවේ. කණෙයික්කුම්. කදරුම් කියලා තියෙනවා. කදරුම් කියන එක සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරනවා. හරි. මේ එළදෙනගේ ශබ්දෙට වගේ ගන්නවා. නැත්තම් ඇත්තටම ඕකේ නිකන් කෑ ගහනවා වගේ ලයින් එකක් තියෙන්නේ. කෑ ගහනවා, අමාරුවෙන් කෑ ගහනවා වගේ කියන්නත් ගන්නවා. තප්පුලනවා වගේ අදහසකටත් සමහර තැනකට ගන්න පුළුවන්. ඊට අමතරව තප්පුලනට අලප්පුම් කියලා පදයකුත් ගන්නවා. හරි. මේක ඊළඟට අහනවා අලරුම් කාගේද ශබ්දේ? බකමූණා ආන්දෙයි බකමූණා ආන්දෙයි අලරුම් කියලායි කියන්නේ. ඒ ශබ්ද ටික ඔයා පාඩම් කරගෙන තියෙන. තව ශබ්ද තියෙනවා. නායි බල්ලා බුරයි නායි කුරෙයික්කුම් බල්ලා බුරයි නායි කුරෙයික්කුම් බල්ලා බුරයි. හරි. දැන් සාමාන්‍යයෙන් කුරුල්ලෙක්ගේ ශබ්දෙට කියනවා කුරුවි කීච්චිඩුම් කියලා. මීයටත් ඒකම ගන්නවා. කුරුවි කීච්චිඩුම් මීයටත් ඒකම ගන්නවා. සාමාන්‍යයෙන් පක්ෂීන්ගේ ශබ්ද එහෙම තමයි ගන්නෙ. හරි. එහෙම ගන්නවා. ඒතර ගිරවා ගත්තාම අපි සාමාන්‍යයෙන් ගිරවා කතා කරයි කියලාත් අපිට කියන්න පුළුවන්. ගිරවා කතා කරයිද්දි. ඒතර කතා කරන ක්‍රියාමූලයේ පේසුනේ. ඒතර කිලි පේසුම්. හරි. එහෙම ගන්නවා අපි. ඒතර සතාගෙන් සතාට ශබ්දේ වෙනස් වෙනවා. සිංහලවලදී වගේම දෙමළවලදීත්. ඒතර ওই ශබ්ද ටික ඔයා මතක තියාගන්න ඕනේ. පැහැදිලිද මං කියපු දේ? ඔව්ද? ඒතර බල්ලා මොකද කරන්නේ කියලා අපහම බල්ලා තප්පුලනවා කියන්නේ. ඒක හොඳට ඔලුවට දාගෙන හරියට වැඩේ කරන්න ඕනේ ඒකෙදි.